දෙවැනි ටෙලි නාට්‍ය අවසන් කරන බව එහි රචකයා වන සමන් එදිරිමණි පවසනවා. ගුවන් විදුලි වැඩසටහනකට සම්බන්ධ වෙමින් ඔහු මේ බව ප්‍රකාශ කළා. උපුටා ගැනීම. පුරා අවුරුදු 9ක් 10 වැනි අවුරුද්දටත් පය තැබුවා. පෙබරවාරි මාසෙ වෙනකොට අවුරුදු 9 ඉවරයි. දෙවැනි ඉනිම අපි අවසානයක් සනිටුහන් කරන්න, ඒක නිමා කරන්න දෙවැනි ඉනිම කණ්ඩායම තීරණය කළා. තීරණය අරන් මාස 8ක් 10ක් වනවා. දෙවැනි ඉනිම ලංකාවේ පෙරළියක් ඇති කරපු ටෙලි නාට්‍යයක්. මුල් කාලේ පිස්සුවක් බවට පත් වුණා. මම ලියන හැම වචනයකටම මම වග කියනවා. සම්මාන ගන්නකොට වගේම බනිනකොට ඒ වෙනුවෙනුත් මම පෙනී සිටියා. දෙවැනි ඉනිමට කවුරු හරි බැන්නොත් මම තමයි ඒ කමෙන්ට් එක වෙනුවෙන් පෙනී ඉන්නේ. සත්තයි. දෙවැනි ඉනිම ඉවරයි. දෙවැනි ඉනිම කියන්නේ මගේ ජීවිතෙත් ලොකු පරිවර්තන ටිකක් කරපු නිර්මාණයක්. දෙවැනි ඉනිම ලියන්න පටන් ගන්නකොට පුතා 2 වසරේ. දැන් පුතා 12 වසරේ. උපුටා ගැනීම අවසන්. මෙවැනි වීඩියෝස් දිනපතා නරඹන්න සබ්ස්ක්‍රයිබ් කර රැඳී සිටින්න අප සමග.